හයි ගුවන් ඔල හැම දෙනාටම අද මම බලාපොරොත්තු වෙන්නේ මේ Toyota 4Runner කියන මෝටර් රථය ගැන ඔයාලට හඳුන්වා දෙන්න. ඇමරිකාවේ බහුලව භාවිත කරන මේ Toyota 4Runner කියන මෝටර් රථය විශේෂයෙන් off-road සඳහා භාවිත කරන මෝටර් රථයක්. ඉතින් අපි බලමු මෙහි ඇති විශේෂත්වය මොකක්ද කියලා විනාඩියක් දෙන්න. හොඳටම හිතලයි ජැකට් එකක් දාගෙන මේකේ විස්තර කතා කරමු. හොඳයි, අපි මේ මෝටර් රථයේ තවත් විස්තර කතා කරමු. මේ මෝටර් රථය ජපානයේ නිෂ්පාදිත මෝටර් රථයක්. මම එහෙම කියන්නේ ඇමරිකාවේ තියෙන ගොඩක් වාහන ඇමරිකාවේ නිෂ්පාදිත මෝටර් රථ Toyota, BMW ගොඩක් වාහන ඇමරිකාවේම නිෂ්පාදිත මෝටර් රථ. නමුත් Toyota 4Runner රථය සහ Toyota Land Cruiser රථය Toyota මෝටර් රථ අතරින් ජපානයෙන් ආනයනය කරන මෝටර් රථ විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මෙහි එන්ජිම ගැන කතා කරනවා නම් 4000cc V6 කාණ්ඩේ එන්ජිමක් මේට ලබා දීලා තියෙනවා. ඒ වගේම 5 speed automatic gearbox එකක් මේ මෝටර් රථයට ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ මෝටර් රථය part time 4 wheel drive වාහනයක් ලෙස හඳුන්වන්න පුළුවන්. එයින් විස්තර කරොත් එහෙම මේක අපිට 2 wheel drive මෝටර් රථයක් විදිහට සාමාන්‍ය මහපාරේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම off-road අවස්ථාවල traction එක අවශ්‍ය වෙලාවට අපිට 4 wheel drive මෝටර් රථයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ මෝටර් රථයේ off-road සඳහා භාවිත කළ හැකි මෝටර් රථයක් කියලා. ඔගලන්ට බලාගන්න පුළුවන් මෙහි යටපැත්තේ skid plate ලබා දීලා තියෙනවා. මෙහි engine transfer case ආරක්ෂා කිරීම සඳහා off-road drive කරන වෙලාවක. ඒ වගේම මෙහි ground clearance එක ගැන කතා කරනවා නම් අඟල් 9.6ක minimum ground clearance එකක් ලබා දීලා තියෙනවා මෙම මෝටර් රථය. හොඳයි, අපි ඊළඟට මෙම Toyota 4Runner රථයේ seating capacity ගැන කතා කරමු. මෙම Toyota 4Runner රථයේ seat 7ක් සහ seat 5ක් ලෙස ඔබට ලබා ගන්න පුළුවන්. SR5 සහ limited යන කාණ්ඩේ 4Runner රථයෙන් seat 7ක් ලෙස ඔබට ලබා ගැනීමට පුළුවන්. නමුත් TRD කාණ්ඩේ මෝටර් රථ seat 5ක් පමණක් ලබා දීලා තියෙනවා. හොඳයි, අපි ඊළඟට මෙම වාහනේ ඇතුළත ගැන කතා කරොත් එහෙම අපිට leather wrap multi function steering එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම අඟල් 6ක display එකක් තියෙන audio system එකක් ලබා දීලා තියෙනවා. මේ apps කීපයක් තියෙනවා. navigation පාවිච්චි කරන්න පුළුවන් අපිට GPS පහසුකම් ලබා දීලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන් සඳහන් කරන්න තව apps කීපයක් ගැන කතා කරනවා නම් අපිට traffic බලා ගන්න පුළුවන්. මේකෙන් අපි යන පාරේ කොහොමද traffic එක තියෙන්නේ කියලා දැන් ඔබට පෙන්වන්න කරනවා. මේ පාරේ traffic එක පොඩ්ඩක් තියෙන, නමුත් මේ පාරවල් වල traffic එච්චර නැහැ. ඒ වගේම අපිට weather කාලගුණය ගැන බලා ගන්න පුළුවන්. අපිට දවස් 3ක කාලගුණය කොහොමද, ඒ වගේම පැය 6න් 6ට කාලගුණය කොහොමද කියලා අපිට මේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් විශේෂ දේවල් ගැන කතා කරොත් අපිට Pandora, iHeart Radio, Slack වගේ සංගීතය සම්බන්ධ apps පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙහි තවත් පහසුකමක් ලබා දීලා තියෙනවා. අපිට petrol මිල අපිට හොයා ගන්න පුළුවන්. අපේ ළඟ තියෙන petrol shed වල petrol මිල හොයා ගන්න පුළුවන්. ඒ වගේම තවත් app එකක් තමයි යම් කෙනෙක් stock market එක ගැන උනන්දුවක් දක්වනවා නම් ඒ අයට stock market එකේ විස්තර ලබා ගැනීමට පහසුකම සලසා දීලා තියෙනවා. අපිට කැමති
ස්ටොක් එකක් අපිට මේකට දාන්න පුළුවන්. ඒ අප්ඩේට්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔබට යම්කිසි සිනමා හලක ප්‍රවේශ පත්‍ර ලබා ගන්නට ඕන නම් movietickets.com ඒ පහසුකම ලබා දීලා තියෙනවා. ඔයාලට ළඟ තියෙන මූවි තියටර්ස් මෙහි පෙන්නනවා. කැමති එකක් සිලෙක්ට් කරලා අපිට මූවි ටිකට්ස් ලබා ගන්න පුළුවන්. නමුත් මේ සාමාන්‍ය ඔඩියෝ සෙටප් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මෙහි Android Auto හෝ Apple CarPlay පහසුකම ලබා දීලා නැහැ. ඒම නිසා මෙය සාමාන්‍ය ප්‍රමාණයේ ඔඩියෝ සෙටප් එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මෙහි පල්හැ ගැන කතා කරනවා නම් මම ඔයගලන්ට කලිනුත් කිව්වා මේ 5 speed automatic gearbox එකක්. එතකොට මේ shift lever එක මෙතන තියෙනවා. අපිට park, reverse, neutral, drive and sequential shift එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් plus and minus භාවිත කරලා. ඒ වගේම 4 wheel drive select එක මෙතන තියෙනවා. අපිට 2 wheel drive ද 4 wheel drive high සහ 4 wheel drive low කියන පහසුකම් ලබා දීලා තියෙනවා. එතකොට අපි මේ උඩ තියෙන controls ගැන කතා කරනවා නම් එහෙම මේ area එක ගැන අපි ඊළඟට කතා කරනවා නම් auto dimming mirror එකක් ලබා දීලා තියෙනවා මේ වාහනේ සඳහා. ඒ වගේම garage door opener එකක් ලබා දීලා තියෙනවා. අපිට දොරවල් තුනක් program කරන්න පුළුවන්. ඒ වගේම traction control system එක මෙතනින් disable කරන්න පුළුවන්. ඊළඟට මම මේ switch දෙක ගැන පසුව කතා කරන්නම්. ඊළඟට අපිට කතා කරන්න පුළුවන් terrain management system එක ගැන. terrain management system කියන්නේ අපි off-road කරන අවස්ථාවක අපි snow වලද යන්නේ, valley වලද යන්නේ, ගල් වලද යන්නේ, ඒ අනුව මේ terrain management system එක අපිට on කරන්න පුළුවන්. ඒ වගේම මෙතන crawl control system එකක් ලබා දීලා තියෙනවා. crawl control කියන්නේ මෙහි traction control system එක සහ ABS භාවිත කරමින් අපිට ගල් වගේ දෙයක් උඩ යනවා නම් එහෙම නැත්නම් ලොකු පල්ලමක හෝ කන්දක අපි off-road extreme situation එක යනවා නම් අපිට accelerator සහ brake pedal එක පාවිච්චි කරන්නේ නැතුව මේ වාහනය automatically වාහනය control කරගෙන ඒ off-road situation එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. driverට තියෙන්නේ steering එක ඒ අවශ්‍ය තැන් වලට හසුරවන එක විතරයි. තමන්ගේ speed එක මෙතනින් control කරලා ඒ වාහනය විසින්ම break කරගෙන ඒ off-road extreme off-road condition එකේ අපිට ඒක භාවිත කරන්න පුළුවන්. ඒ වගේම මෙතන අපිට ලබා දීලා තියෙන rear differential lock එක මම ඔයගලන්ට ඉස්සෙල්ලා කිව්වා මේක part time 4 wheel drive system එකක්. එතකොට මෙහි අපි land cruiser වාහනයක් ගැන කතා කරොත් land cruiser වාහනේ center differential lock එකක් තියෙනවා. නමුත් මෙම වාහනේ part time 4 wheel drive එකක් නිසා අපි 4 high සහ 4 low වලදී පාවිච්චි කරත් එහෙම මේ automatically center differential lock එක තියෙනවා. ඊට අමතරව මේ rear differential lock එක පාවිච්චි කරොත් එහෙම වම් පස සහ දකුණු පස රෝද දෙක lock වෙනවා. එතකොට එක රෝදයක් පොළවෙන් උඩ හිටියොත් එහෙම අනිත් රෝදයට පොළවේ තියෙන රෝදයට එන්ජින් පවර් එක ට්‍රාන්ස්ෆර් කරලා අපිට ඒ වගේ එක්ස්ට්‍රීම් අවස්ථාවක එය පාවිච්චිකට ගන්න පුළුවන්. ඒ වගේම ඒ ට්‍රැක් සිස්ටම් එක ඔගොල්ලෝ දන්නෝ ලෑන්ඩ් ක්‍රූසර් මෝටර අතේ තියෙනවා. ඒ කියන්නේ මේ වීල් ස්ලිප් එක කන්ට්‍රෝල් කරගෙන ඒක බ්‍රේක් කර කර යන්න off-road සඳහා භාවිත කර හැකි feature එකක් තමයි A-track system එක කියන්නේ.